ඔව් sections තුනක් තියෙනවා. මේ වම් අත පැත්ත, මැද පැත්ත සහ දකුණු අත පැත්ත. ඔය welcome to Zotero කියන්නේ ඒ ටික ඒක තමයි interface එක. ඒක තමයි මැද තියෙන්නේ. ඒක තමයි operations ටික තියෙන්නේ. වම් අත පැත්තේ තියෙන my library කියන එක තමයි file manager. ඒ කියන්නේ file ටික ඒක තමයි menu එක තියෙන්නේ. එතකොට මෙතන දැන් මැද එක ක්ලික් කරායින් පස්සේ ඔන්න ඕකනේ මගේ view එක මේ තියෙන්නේ ඔයාගේ එකම තමයි. දැන් මම මේකට මේ මැදට දාගෙන තියෙන්නේ. දැන් උදාහරණයක් විදියට මේ තියෙන්නේ මගේ ෆයිල් ටික ඔක්කොම තියෙන ටික articles මේ මගේ library ඇතුලේ තමයි තියෙන්නේ. දැන් ඔය හදපු දැන් මගේ එක මේ files තියෙන folders. ඒකේ කරපු එක research තියෙනවා. හරිනේ digital HRM කරොත් ඒකේ දැන් මේක ඇතුළට තවත් ඒක හරිනේ වාට ඒක තේරුම් ගන්න පුළුවන් මේ ෆයිල් එකක් ඇතුළට තව ෆයිල් එකක් දාගන්න හැටි. එලිම drag and drop හරිනේ. drag දැන් ගියා දැම්මා මේක. ඒක හරි. ඒකට දැන් new collection එකක් නේ ගන්න ඕනේ. දැන් අපි හිතමු ඔයාලට මම new collection එකක් පෙන්නන්නම්. new collection දැන් ඒක ආවා. දැන් මේකේ මොනවත් නැහැනේ. නේ? ගන්න තියෙන්නේ මෙන්න මෙතනින් තමයි ඇඩ් කරන්න තියෙන්නේ. මේ ටික තමයි ඇඩ් කරන එක. දැන් අර new collection එක යන්න බෑ. මොකද මේ new collection එකක් යන්න පුළුවන් වෙන්නේ වෙන මොකක් හරි reference manager software එකක ඉඳලා ඒ software එකෙන් මේකට ගෙනල්ලා import කරන එක විතරයි කරන්න වෙන්නේ. එතකොට ඔයා මෙච්චර කල් අලුතෙන් කොහෙවත් පාවිච්චි කරේ නැහැනේ reference manager එක. ඔයාගේ ළඟ තියෙන්නේ document එකක් විතරයි. මේ අර reference list එකක් විතරයි. ඒකේ දැන් reference list එක මෙහෙමයි කියලා දැන් ඔයාගේ ළඟ දැන් අපි හිතමු දැන් ඔයාගේ ළඟ reference list එක මෙහෙම තියෙනවනේ. මේකනේ references එක. ඔව්. නේ දැන් ඕක දැන් ඔයා ඔන්න මෙන්න මේක copy කරා. මේක ගනිමුකෝ. ඔව්. ඕක copy කරලා දැන් Google එකේ ඒවා search කරන්න. මේක copy කරලා search කරන්න. search කරාම මේ paper එක එනවනේ. මේ paper එක. හරිනේ? ඒ papers තමයි ඔක්කොම තියෙන්නේ. ඒක දාපු වෙන මේක මේ databases වල තියෙන ඒවා තියෙන්නේ. ඉතින් එයා මේ ඔත හරිනේ. ඔත හරි එකත් හරි. check කරගත්තා. ඒ දෙක හරිද කියලා. එතකොට මේකත් ඒකමයි. නේ? මේ වෙනස්. මෙන්න මේක අපි ගනිමු. ක්ලික් කරලා පස්සේ ඔරිජිනල් යාගේ paper එක එනවා. දැන් මෙතන තියෙනවා අර ලේසියෙන් ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මේකේ DOI එක තියෙනවා. DOI. දැන් මේකේ නැහැ. මේකේට මේ ආටිකල් එකට DOI එකක් දීලා නැද්ද? ඒකට මෙතන මේ පෙන්නන DOI එක කොහේ හරි තියෙනවා. මේ තියෙන DOI එක පෙන්නලා තියෙන්නේ. DOI එකෙන් ගන්න එක හරි ලේසි. එහෙම නැත්තම් කරන්න තියෙන්නේ මෙන්න මෙතන පෙන්නනවා. මේ තියෙන්නේ. දැක්කද? මෙතන මේක ස්කෝලා එක. ඒක මෙන්න මෙතන පෙන්නනවා. මේ කනෙක්ටර් එක. මේ කනෙක්ටර් එක ක්ලික් කර ගමන්ම හරි යන්නේ අතන්ට. ඒ තියෙන අර ෆෝල්ඩර් එකට යන්නේ. ඔයා අරක ඕපන් කරගෙන ඉන්නේ. මෙතන මේක ඇතුලේ ඉන්නවා. හරිනේ? ඒක ඇතුලේ ඉන්නකොට මේක මිනිමයිස් කරගෙන කරන්න තියෙන්නේ මේක ක්ලික් කරන්න තියෙන්නේ. මේ ක්ලික් කරගම මෙතන පේන saving to unopened. දැන් ඔයාලට ඕන නම් මේක change කරගන්න පුළුවන් කොහෙටද? මෙතන පේන්නනවා ඒ ෆෝල්ඩර් එක. reference manager එකේ Zotero එකේ. මේකේ මෙතන default ඇවිල්ලා තියෙන්නේ මොකද ඔයා ඉන්නේ මෙතන නිසා. මේ මෙතන ඉන්නේද? හරිනේ? ඔව්. මෙතනට ගියා මේක automatically ගියා මේක ක්ලික් කරලා done කරන්න තියෙන්නේ. හරිනේ? අර done කරාම done දැන් ඔය කල්ටන්ට ගිහලා දැන් ඔන්න බලන්න මේ තියෙන ඇවිල්ලා තියෙන ලස්සනට. ඔක්කොම. හරිනේ මේ DOI එකකුත් ඇවිල්ලා තියෙනවා. අර DOI එක අතන පෙන්වන්න නැතුණාට මේක එයා ඩිටෙක්ට් කරගෙන තියෙන කොහෙන් හරි DOI එක සිස්ටම් එකේ. මේක හරි ලේසි DOI එකෙන් එකතු කරන්න. ඔයා වෙන කොහේ හරි DOI එක වෙබ් එක හරි කොහේ හරි තියෙන දැක්කොත් DOI ඉස්සෙල්ලම බලන්න DOI එක. DOI එක copy කරලා මෙතනින් copy කරලා මේ මම මෙතනින් copy කරගන්න. මේකට ආපු නිසා වෙන කොහේ හරි තියෙනම නම් වෙබ් එකේ එතනින් copy කරලා මෙන්න මෙතනට දාන්න. මේ තියෙන DOI. මෙතන ISBN එක පුළුවන්, DOI එකට පුළුවන්, PubMed ID එක පුළුවන් මොන ID ආටිකල්ස් වල PubMed ID කියලා තියෙනවා. DOI කියලා තියෙනවා. ISBN නම්බර් එක දුන්නත් එයා ඩිටෙක්ට් කරගන්නවා. පොතක වගේ නම්. හරිනේ? දැන් මේක මෙහෙම කරායින් පස්සේ ඔන්න ක්ලික් කරායින් පස්සේ අන්න බලන්න ඒකම කොපි වෙනවා. දැක්කද? ඒ ইনফরমේෂන්ස් ටිකම නේ තියෙන්නේ. මේ දෙකම එකක්.
එතකොට ක්‍රම දෙකකින් පුළුවන්. එතකොට කෙලින්ම මේක ඔන්න රිමූව් කරන්න ඕන නම් මෙතන ආයෙත් ගන්නෝනේ. ඒ ටික රිමූව් කරා. දැන් අර අපි කෙලින්ම ගියේ අර විදියට. මෙතින් මේකේ කෙලින්ම මෙතනට දාන්න පුළුවන්. මෙතන පෙන්නනවා නම් මේක ක්ලික් කරන්න. මෙතන මේ තොරතුරු ඩිටෙක්ට් කරන්නේ නැහැ. එතකොට අපි මේවා කියව මැනුවලි අතනට අප්ලෝඩ් කරන්න ඕනේ. දැන් සමහරක් ආටිකල්ස් දැම්මට මෙහෙම මේවා නම් ගොඩක් රෙකග්නයිස් ඒවනේ මේ ඇමරිකන් සයිකොලොජිකල් ඇසෝසියේෂන් කියන්නේ ලෝක ප්‍රසිද්ධම එකක්. හරි හරියට මම එකක් ඒක නිසා ඒ වගේ ටක් ගාලා ඩිටෙක්ට් කරනවා. අර ප්‍රසිද්ධ නැති දැන් අපේ channel එකක කොන්ෆරන්ස් එක වගේ එකක් දැම්මොත් එන්නේ නැහැ. මේක මේ තොරතුරු ඔක්කොම එන්නේ නැහැ. එතකොට අපිට මැනුවල් ඇඩ් කරන්න ඕනේ. මැනුවල් ඇඩ් කරන්න ඕනේ කියන්නේ අර Zotero එකට ගිහිල්ලා හරිනේ මැනුවල් ඇඩ් කරන්න තියෙන්නේ ඔන්න item එකක් දාන්න තියෙන්නේ. ඒක book එකක්ද කොන්ෆරන්ස් එකද දැන් කොන්ෆරන්ස් පේපර් එකක් කියලා හිතමු. මේක ක්ලික් කරනවා. ක්ලික් කරාම ඔන්න මෙතන එනවා ඒක. ඊට පස්සේ අපිට මේ කොන්ෆරන්ස් පේපර් ටයිටල් එක හිතමු ICM ටයිටල් පේපර් එක කැරියර් ඉන්ඩිසිෂන් ඊට පස්සේ author මැනුවලි ඇඩ් කරන්න තියෙන්නේ author ගේ අවසන් නම ඉනිෂියල්ස් මේ ෆස්ට් නේම් එක authorස්ලා 4-5 දෙනෙක් ඉන්නවා මෙතනින් බටන් ක්ලික් එක ගහුවම පස්සේ මේකෙන් ක්ලික් කරන්න පුළුවන් ඔන්න එක්කෙන මේක එන්ටර් කරන් පස්සේ මේක ඇක්ටිව් වෙන්නේ අපි හිතමු ප්‍රියශාන්ත දැන් මගේ එන්ටර් කරලා තියෙන නිසා මගේ ඔටෝමැටිකලි ඇක්ටිව් වෙනවා ටක් ගාලා ඒක තියෙනවනේ තව ඩේටා මේකේ නේද ඊට පස්සේ ඔන්න දැන් මේක එන්ටර් කරාම මේක ඇක්ටිව් වෙනවා දෙවෙනි එක්කෙන ඇඩ් කරනවා මේක එන්නේ නැහැ දෙවෙනි එක්කෙන ඇඩ් කරාම අපි හිතමු වරුණි දහනායකනේ සෙකන්ඩ් නේම් එත අවසන් නේම් එකනේ ඉන්නේ ඔන්න මෙතන ඉනිෂියල්ස් දාන්න පුළුවන් W අනේ තව එක්කෙනෙක් හිටියොත් මෙතන මේක ඉවර වෙලා තමයි ඇඩ් කරන්න පුළුවන් මේක මෙහි කොහේ හරි ටික කරන් පස්සේ ඔන්න මෙතනින් ආපහු ඇඩ් කරන්න පුළුවන් නේ එහෙම ඊට පස්සේ ඇබ්ස්ට්‍රැක්ට් එක අපි දාන්න ඕනේ මෙතන ඩේට් එක ඔය ටික ෆිල් කරන්න ISBN තියෙනවා නම් මේ ටික ෆිල් කරන්න කොහේද තියෙන්නේ කියලා ආටිකල් එක අපි කොහේ හරි වෙබ් එකෙන් Google Scholar හරි research kit හරි දැනට දාලා තියෙනවා නම් ඒකට ලින්ක් කරන්න මේක URL එක හරිනේ URL එක ගන්න හැටි දන්නවනේ අපි හිතමු URL එක දැන් මේක අපි හිතමු ප්‍රියශාන්ත research kit research kit ප්‍රතිමින අපේ paper එක ඔයාගේ paper එක decided කලින් නැත්තනේ අපි හිතමු මේක කියලා ඔන්න ඒක ඕපන් කරා ඊට පස්සේ මෙතන ඇඩ්‍රස් බාර් එක තියෙනවනේ ඉතින් හරිනේ ඔන්න මේක කොපි කරලා එලින්ම මෙතනට ගහනවා මේ තියෙන URL එක මෙතනට paste කරනවා හරිනේ මේ ටික පුළුවන් තරම් තියෙන තොරතුරු ප්‍රමාණය ෆිල් කරගන්න ඔන්න එතකොට කෙලින්ම යනවා මේ ආටිකල් එකට දැන් එතනට ගියා එතන කෙලින්ම හරි කොහොම මැනුවලි තමයි ඇඩ් කරගන්න වෙන්නේ data තියෙනවනම් මෙතනින් ටක් ගාලා දාන්න පුළුවන් දැන් තව එකක් ගනිමු උදාහරණයක් විදිහට දැන් මගේ එකක් ගනිමු මේක කොපි කරා දැන් එක one by one කොපි කරන්න මේක නිසා එන්නේ නැහැ කොපි කරා Google එකේ සර්ච් කරා ඔන්න ඒක තියෙනවා මෙතන ඊට පස්සේ ඕනනම් මෙතන මේක මෙහෙම කොපි කරලා ගන්නත් පුළුවන් URL එක බලමු මේක කොපි කරලා අරගෙන නැත්තම් කෙලින්ම මෙතන මේක තියෙනවනේ මේක දැන් මේ වගේ වෙලාවකට යන්න එපා මේක ඇතුළට ගිහිල්ලා තමයි මේක ඇක්ටිව් කරන්න ඕනේ හරිනේ මේක ඇතුළට ගිහිල්ලා මේක ඇක්ටිව් කරන්න ඕනේ දැන් බලමු සමහරක් ඒවාට එන්නේ නැහැ එන්නවා බලමු සෙට් කරලා තියෙද කියලා ආයෙ ඇවිල්ලා තියෙනවා ගන්නට ඇති එකක් ඩිටෙක්ට් කරනවා හොඳට එතකොට ලේසි මෙතනින් චෙක් කරගන්න පුළුවන් ලේසියෙම මෙතනින් එක පොතක් විදිහට තමයි යන්නේ ඒ කියන්නේ මේ පොතක් වෙන්න ජර්නල් ආටිකල් එකක් නම් අර කලින් වගේ නිකන් මේ පේපර් එකක් වගේ ගත්තා පෙන්නන්නේ හරිනේ එහෙම පුළුවන් නැත්තම් දැන් මෙතන මේ තියෙනනේ මේක මේ හැන්ඩල් එක URL එක කොපි කරගෙන
URL එකෙන් යන්න පුළුවන් මෙතන. මෙතනට දැම්මම URL බලමු URL එක ඇයිද කියලා. ඒක කරන්නේ නැහැ. එහෙනම් අර විදිහට තමයි යන්න වෙන්නේ. පැහැදිලිද? එතකොට 1 by 1 ඔයාට එනවා මේ ලිස්ට් එක. අපි දැන් ડોකියුමන්ට් එක ලියන්න පටන් ගත්තා කියලා හිතමුකෝ. Google Connect මේ Zotero එකේ Word plugin කියන එක දාගන්න. එතන මෙන්න මෙහෙමයි දාන්නේ එක. ඒකේ තියෙන tools වල for Windows integration මේක මේ enable කරන්න ඕන. මේක දැන් මගේ enable කරලා තියෙන්නේ. හරිනේ මේක enable කරන්න. දැන් මේක වැඩ ටික කරගෙන යනකොට ඔයාලට citation එකක් add කරන්න ඕන නම් මෙතනින් add citation මේ තියෙන්නේ. මෙහෙම ගියන් පස්සේ දැන් අර මේවා කරපු එකක් දානවා. අපි හිතමු මෙතනින් දාන්න ඕනේ කියලා මේක. දැන් ඔයාලට ඕනේ මේක දාන්න. දැන් ඔය add කරපු එක. නැත්නම් ඔයාලා දාන්න මෙතන ඒ නම ලියනවා. මම ලියුවන් පස්සේ මෙතන පෙන්නනවා ඒක. ඉතින් ඔක්කොම මගේ ඒව තමයි. දැන් මේක ඕනනම් වරුණියන් 19කනේ. ඒක මෙතන පෙන්නනවා. වරුණියන් පේශාන්තයන් 19. මෙති අන්න ඒක ක්ලික් කරා එන්ටර් කරා. එන්ටර් කරාම අදාළ ડોකියුමන්ට් එකේ no date අපි date එකක් දැම්මේ නෑනේ. ඒක නිසා date එක දාන්න ඕනේ. date එක දැම්ම නම් මෙතන වැටෙනවා date එක. ඊට පස්සේ මේක යා automatically reference list එකට දාගන්නවා. reference list එක update කරලා තියෙනවා නම් reference list එක දැනට දාලා තියෙනවා නම් මේ reference list එකේ වැටෙනවා. ඇවිල්ලා මෙතන. මේක automatically හදාගන්නවා. නැති දැක්කද අලුතෙන් හදන්න දෙයක් නැහැ. ඔක්කොම මේ විදිහට ලස්සනට හැදෙනවා. හරිනේ? දැන් ආටිකල් එක පළවෙනි වතාවට ලියාගෙන යනකොට මේක නැති වෙන්න පුළුවන්. මොකද ඒක ඔක්කොම citations ටික දාලා ඊට පස්සේ ආටිකල් එකේ reference තියෙන තැනට ඇවිල්ලා එතකොට references කියලා list එක තියෙනවානේ. මෙන්න මේ reference කියන තැනට ඇවිල්ලා මෙන්න මේක ඔබන්න. මේ ක්ලික් මම මේක ඔබන්නේ මම අරක ඇඩ් වෙන නිසා මම අප්ලෝඩ් කරලා දැන් මෙහෙම එකක් නැහැ ඔයාගේ නම්. අපි හිතමු පළවෙනි වතාවටම ආටිකල් එක ලියනවා නම් දැන් reference list එකක් ඔයා ඉන්ක්ලූඩ් කරලා නැහැනේ. citations ටික විතරයි තියෙන්නේ මෙතන. දැන් ඒ දාපු citations ටික reference එක load කරන්න ඕනේ. ඒ load කරන්නේ මෙතනින්. මේව මොනවද ඔබන්න යන්න එපා. මෙන්න මේක ඔබ add bibliography කියන එක. ඒක ක්ලික් කරගම කමාන්ඩ්ස් ටිකක් එනවා. ඒක එයා යෝජනා කරන විදිහට ඕකේ කරගෙන යන්න. එතකොට ඔටෝමැටිකලි ටක් ගාලා මේ ලිස්ට් එක කොහොම මුළු ආටිකල් එකේම තියෙන citations ටික මෙතන reference list එකට ඔටෝමැටිකලි දාගන්නවා. එහෙම දාගත්තයින් පස්සේ වාට අපි ආපහු හිතමු අර මේ කලින් වගේ එකක් කොහේ හරි ඇඩ් කරන්න ඕනේ කියලා. ඇඩ් කරපු ගමන් ඒක ඔටෝමැටිකලි අප්ඩේට් කරගන්න. එක තැන් වල ඇඩ් කරනවා අපහු පස්සේ ගිහිල්ලා. citations ඇඩ් කරනකොට මෙයා ඔටෝමැටිකලි ඒව දාගන්නවා. එයාට ඕන තැන් ඒ alphabetical order එකකට ඕන තැන් වලට දාගන්න. දැන් අර මේක මම අප්ලෝඩ් කරලා තිබිච්ච නිසා මේක හදලා තිබිච්ච නිසා තමයි අදාළ P තියෙන තැනට මගේ නම ගිහිල්ලා දාගත්තේ ඔටෝමැටිකලි. මෙතන කර්සර් එක තියලා මෙන්න මෙතන කර්සර් එක තියලා මේක ක්ලික් කරන්න. හරිනේ මොකද කර්සර් එක තියෙන තැන දැන් අපි හිතමු කර්සර් එක මෙතන තියුවොත් එතන ඉඳලා තමයි පටන් ගන්න යා ප්‍රෙෆරන්ස් එක. ඒ නිසා මතක තියාගන්න කර්සර් එක මෙතනට ගෙනල්ලා මේක කරන්න. එතකොට ඔටෝමැටිකලි දා ගන්න ඔක්කොම. දැන් Grammarly ඕන නම් Grammarly දා ගන්න පුළුවන් grammar check කරන්න. Zotero මේ තියෙන Word plugin ඔන්න මේක ඔයා download කරලා ඔයාගේ කම්පියුටර් එකට install කරගන්න ඕනේ. හරිනේ? install කරගෙන Zotero එකට ගිහිල්ලා අර මම පෙන්නපු command එක run කරන්න. ඒ කියන්නේ මෙන්න මෙතන. tools වල add-on ගිහිල්ලා මේක enable කරන්න. එතකොට ටක් ගාලා පෙන්නනවා අතනින්. හරිනේ? ඒක ඊළඟට Zotero plugin එක ඊළඟට මේ තියෙන Zotero connector කියලා. අන්න ඒක තමයි දාන්න ඕන. Zotero connector for Chrome කියලා. මේ තියෙන install Zotero මේ තියෙන install the Zotero connector for Chrome Google Chrome. ඔන්න ඕක install කරගන්න. install කරගත්ත ගමන් මෙන්න මේ icon එක පෙන්නනවා. Z කියලා වැටේ. Z කියලා මෙතන වැටේ. ඒක ක්ලික් කරන්න. එතකොට එයා ඔක්කොම දාගන්න ඇති. මගේ දාලා තියෙන එක නිසා ඒක දැන් මෙහෙම ක්ලික් කරාන් පස්සේ ඔටෝමැටිකලි එයා ඩවුන්ලෝඩ් කරගන්න මෙතන. නැති මේක ඔන්න ඉන්ස්ටෝල් කරන්න තියෙනවා. ඉන්ස්ටෝල් කරගාම මෙතන මේක Z කියලා වැටෙනවා. ඒක ක්ලික් කරාම මෙන්න මේ වගේ අයිකන් එකක් වැටෙනවා. ඒකේ තියෙන ඔක්කොම තියෙන. මේ තියෙන මේ පෙන්න කොම ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා.